ආයුබෝවන් ඔබ සැමෝටම ගොඩ කාලෙකින් පස්සේ අපි ආවිල්ලා ටීචර්ස්ලට මොනවා හරි ටිප්ස් අරන් එන්නේ. දැන් ටීචර්ස්ලාගේ ඩිජිටල් එන්හැන්ස්මන්ට් එක අපි ආවිල්ලා ප්‍රවර්ධනය කරන්න උනත් ආවිල්ලා අපි සර්විසස් එක දෙන නිසා මෙන්න ටීචර්ස්ලාට හොඳ පොයින්ට්ස් ටිකක්. ස්ටුඩන්ට්ස්ලට හැමදාම ආවිල්ලා බෝරින් විදියට MCQ questions හදනවට වැඩිය හොඳ නැද්ද? පොඩ්ඩක් ඉන්ටරෙස්ටිං විදියට MCQ questions හදුවා නම් එවැනි ඉන්ටරෙස්ටිං විදියට MCQ questions හදන විදිහ හතරක් අපි ආවිල්ලා මෙතන එක්ස්ප්ලেইন කරන්න යනවා. එක question එකට multiple answers දෙන විදිහට නැත්නම් true and false questions හදන විදිහ එහෙම දේවල් හදන්න පුළුවන් ආකාරය දැන් අපි බලමු. ඒත් එක bonus point එකකුත් තියෙනවා. ඒ bonus points වල ආවිල්ලා අපි කරන්න යන්නේ මොන වගේ දේවල්ද කියලා අන්තිම වෙනකම් බැලුවා නම් definitely ඔයාලට දැනගන්න පුළුවන් වෙයි. උපරිම ප්‍රයෝජන ගමු. ගිහිල්ලා බලමු කම්පියුටර් එකේ අලුත් විදිහට questions හදන්න කියලා. Okay, අපි දැන් බලමු මේ question set එක කොහොමද දැන් හදාගන්නේ කියලා. මේක ඇවිල්ලා choices choose කරන්න තියෙන්නේ. So what we have to do is අපි ගිහිල්ලා දැන් forms.google.com කියන එක type කරලා එතනින් ඇවිල්ලා load වුණෙන් පස්සේ quizzes කියන එක ඇවිල්ලා තෝරගන්න ඕන. කලිනුත් අපි කීප වතාවක්ම බලලා තියෙනවා ඒක කොහොමද quiz එකක් විදියට තෝරගන්නේ කියලා. දැන් blank quiz කියන option එක මෙතනින් ඇවිල්ලා තෝරගන්න. දැන් තෝරගත්තෙන් පස්සේ ඔයාලට එන blank quiz set එකෙන් අපි ඇවිල්ලා දැන් පටන් ගන්න යනවා කොහොමද quiz එක හදන්නේ කියලා. හරි දැන් අපි heading එක දාමු. මම heading එක දාන්න යනවා advanced quiz set. Alright. මෙතන ඇවිල්ලා description දාන්න තියෙන මම description goes here කියලා type කරන ඔයාලට ඕන නම් description එකේ දාන්න පුළුවන් කීයක්ද marks දෙන්නේ එවැනි දේවල්. දැන් පළවෙනි set එක හදන්න ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ඇවිල්ලා add section එකක් හදාගන්න. ඒකට කලින් මම ඇවිල්ලා මෙතන ඇවිල්ලා නම අහන question එක මම හදන්න යන්නේ. students ලගේ නම අවශ්‍ය නිසා name කියලා මම දානවා. දැන් name එක ඇවිල්ලා required කියලා දාගමු නේද? name එක නැතුව යන්න බෑ කියලා. හරි. දැන් ඊළඟට අපි මෙතන add section කියන එක ඇවිල්ලා දාලා section එකක් පටන් ගන්න යන්නේ. section එකකින් අපි ඇවිල්ලා title දානවා choose right sentences about Sri Lanka කියන option එක. ඊගාවට අපි කරන්න යන්නේ මම ඇවිල්ලා options ටික ඇවිල්ලා මෙහෙම හදාගත්තා. මේ A කියන්නේ මේක B කියන්නේ මේක කියලා අපි හදාගෙන තියෙන්නේ. So I've already typed it. මම ඔයාලට type කරලා තියෙන මේ විදිහට සිංහලෙන් උනත් ඇවිල්ලා type කරගන්න පුළුවන්. මේ section එක ඉවර වුණෙන් පස්සේ මෙතන ඔයාලා කරන්න තියෙන්නේ add question කියන button එක click කරන්න. මෙම add question button එකකින් ඇවිල්ලා multiple choice එක තමයි දැන් ඔයාලා කරන්න යන්නේ. මෙතනින් ඇවිල්ලා ඔයාලා type කරන්න choose the right combination කියලා. choose the right combination. ඔයාලගේ combination එකනේ choose කරන්න ඕන. එහෙමනම් මෙතන options දාන්න යනවා අපි. හරි? A and B. A සහ B. තව options දාන්න පුළුවන් අපි. තව option එකක් දානවා B and D කියලා. හරි. තව option එකක් අපි දාන්න පුළුවන් A, B and C. හරි. තව option එකක් දානවා අපි A, D and C කියලා. හරි දැන් අන්තිමට අපි කරන්න තියෙන්නේ දැන් මෙතන A all accurate කියලා option එකක් දැම්ම මම මේක required කරගන්නම්. answer key එකක් දාමු නේද? හරි question එකට answer එක B and E කියලා අපි දාන්නෙන් පස්සේ මේ question එකට අපි ඇවිල්ලා ඔන්න points දෙකක් දීලා done කරගමු. That's it. අපි දැන් කරන්න තියෙන්නේ මේ question එක හරි විදිහට හැදුනද කියලා බලන්න preview කරලා බලමු නේද? දැන් ඔන්න මෙතන ඇවිල්ලා කට්ටියගේ නම ඉල්ලන නිසා මෙතන නම දාන්න පුළුවන්. දැන් next කියන button එක click කරාම කොහොමද එන්නේ කියලා බලන්න. මෙතන B and E කියන option එක දුන්නා නම් නැත්නම් A, D and C කියන option එකක් දුන්නා නම් මොකක්ද වෙන්නේ කියලා ස්ටුඩන්ට්ම බලා ගන්න පුළුවන් weave score එකට ගිහිල්ලා. lovely. අපි මේක දැන් කරා මේක වැරදි කියලා ස්ටුඩන්ට්ස් දැනගන්නවා. ඊළඟ question type එකට අපි ගිහිල්ලා බලමු කොහොමද කරන්නේ කියලා දැන්.